අයිබෝවන් ඔබ සියදුනා සාදරින් පිළිගන්නවා USK ඔටෝමේෂන් YouTube නාලිකාව වෙත. මෙම වීඩියෝ එක අරමුණ වෙන්නේ PLC ප්‍රෝග්‍රෑමින් වගේම සිමුලේෂන් පිළිබඳව දැනුමක් ලබාදීමටයි. PLC ප්‍රෝග්‍රෑම් කිරීමේදී ගොඩක් සොෆ්ට්වෙයාර් අපිට දැක ගන්න පුළුවන්. ඒකට හේතුව වෙන්නේ PLC බ්‍රෑන්ඩ් එක අනුව PLC සොෆ්ට්වෙයාර් එකත් වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට Siemens PLC එක ප්‍රෝග්‍රෑම් කරන සොෆ්ට්වෙයාර් එකෙන් Omron PLC එකක් ප්‍රෝග්‍රෑම් කරන්න බෑ. ඒකට හේතුව වෙන්නේ අදාළ නිෂ්පාදකයා විසින් අදාළ ඩ්‍රයිවර් සහ එහි තියෙන සියලුම දත්ත අදාළ සමාගම විසින් නිෂ්පාදනය කරන සොෆ්ට්වෙයාර් එකට යොදා තියලා අපිට පහසු කරලා තිනවා ඉතා ලේසියෙන් අපිට මේක කරගන්න. ඒ වගේම හැම සොෆ්ට්වෙයාර් එකම යාලා සිමුලේටින් පාර්ට් එකකුත් දීලා තිනවා. ඉතින් මම මේ සඳහා යොදා ගන්නේ TIA පෝටල් කියන සොෆ්ට්වෙයාර් එක. මේක Siemens සමාගම විසින් නිෂ්පාදනය කරන සොෆ්ට්වෙයාර් එකක්. මේක Siemens PLC ප්‍රෝග්‍රෑම් කිරීම සඳහා තමයි මේක භාවිතා කරන්නේ. ඉතින් මේක ප්‍රී වර්ෂන් එකක් නන් නෙවෙයි. මේක මුදල් දීලා තමයි ගන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා ටොරෙන්ට් එකෙන් වගේ තමයි ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. හොඳයි, මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා අපිට ඒක ඕපන් කරාම මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි අපිට මුලින්ම දැක ගන්න හම්බ වෙන්නේ. මේක මේ ක්‍රියේට් නිව් ප්‍රොජෙක්ට් කියන එක තමයි මුලින්ම අපි සිලෙක්ට් කරගන්න ඕන. අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් ආරම්භ කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට මෙනු එකක් එනවා. ඒකේ අපිට ප්‍රොජෙක්ට් එකේ නේම් එක දෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රොජෙක්ට් එක සේව් වෙන පාත් එකක් අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ක්‍රියේට් කියන එක දෙන්න ඕන. ඊට පස්සේ අපිට මේ වගේ මෙනු එකකට තමයි තියෙන්නේ. මේකේ මේ configure drivers කියන එකට තමයි දෙන්න ඕන. අතුරුව අපිට මෙන්න මේ වගේ මෙනු එකකට යනවා. මේකේ add new drivers කියන එකට සිලෙක්ට් කරගන්න ඕන. මේකෙදි අපිට තුන් වර්ගයක් පෙන්නනවා. ඒ තමයි PLC, HMI, ඒ වගේම PC system කියලා. අපි PLC එකක් ප්‍රෝග්‍රෑම් කරන නිසා PLC එක තෝරගන්න ඕන. මෙතෙන්දී අපිට PLC Siemens සමාගම විසින් නිෂ්පාදනය කරන PLC family ටික අපිට පෙන්නනවා. මෙතෙන්දි මට කියන්න අවශ්‍ය වෙන්නේ ඔයාලා හાર્ඩ්වෙයාර් එකක් එක්ක දැන් මේක කන්ෆිගරේට් කරනකොට ඔයා ගාව තියෙන PLC එකේ මොඩල් එක, ඒ කියන්නේ CPU නම්බර් එක හරියටම සිලෙක්ට් කරන්න ඕන. මෙතනින් අපි තෝරන්න ඕන මොකද මොන PLC එකද අපි ප්‍රෝග්‍රෑම් කරන්නේ. ඒකට අදාළ CPU නම්බර් එක ඔයා මෙතනින් සිලෙක්ට් කරලා ඇඩ් කරගන්න එක තමයි කරන්න ඕන. මෙතෙන්දී හાર્ඩ්වෙයාර් එකක් කන්ෆිගරේට් කරන්න නැති නිසා අපි සිමුලේෂන් විතරක් කරන නිසා අපි මේකෙන්දී අපිට ඕන චිප් එකක් තෝරගන්න පුළුවන්. එතෙන්දී මම මෙතන තෝරගන්නේ C300 කියන පැමිලි එක. මේ 300 කියන පැමිලි එකෙත් වර්ෂන් ගොඩක් තියෙනවා. මම මෙන්න මේක තෝරගන්නවා. මේක විශේෂත්වයක් නෑ තෝරා ගැනීමේදී. ඔයාලට පේනවා මේක පොඩි මේකෙන් ඕඩර් නම්බර් එකක් තියෙනවා. මේ ඕඩර් නම්බර් එකෙන් අපිට පුළුවන් මේකේ data sheet එක full data එක අපිට බලා ගන්න. ඒ වගේම මෙයාලා data ටිකක් මෙයාලා මෙතන දීලා තිනවා. chip එකට අදාළ මූලික data ටික. හරි, අපි chip එකක් දැන් තෝරගත්තා. අපි බලමු මේ ඇඩ් කියන බටන් එක එබුවට පස්සේ අපිට මෙන්න මේ වගේ වින්ඩෝ එකකට තමයි අපි වැටෙන්නේ. මේක PLC rack එක. PLC rack එකේ අපි තෝරගත්ත CPU එක මෙතන දැන් ඇඩ් වෙලා තිනවා. සාමාන්‍ය rack එකකට power supply එකක් ඒ වගේ module ටික ඇඩ් වෙන්න ඕන. මේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් power supply සහ මේ අදාළ component ටික මෙතන මෙයාලා දීලා තිනවා. ඇත්තරම සිමුලේෂන් පාර්ට් එකක් කරන නිසා power supply එකක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් මම මෙතන power supply එකක් ඇඩ් කරගන්නවා. අපිට ඕන power supply එකක් තෝරගෙන ඩබල් ක්ලික් කරාම ඒක මෙතෙන්ට ඇඩ් වෙනවා. ඒ වගේම මම input card එකක් ඇඩ් කරගන්නවා. digital input එක මේ DI කියලා කියන්නේ digital input. මම 16 card එකක් ඇඩ් කරගන්නවා. මෙතෙන්දිත් CPU එක වගේම තමයි අපි ඇත්තට hardware එකක් එක්ක configure කරනවා නම් ඔයා ගාව තියෙන input output card වල නම්බර් එක හරියට මෙතනින් තෝරලා ඇඩ් කරගන්න ඕන. එහෙම නොවුනොත් ඔයා ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරද්දී drivers configure වෙන්නේ නැහැ. හොඳයි, අපි PLC hardware rack එක complete කරලා ඉවරයි. ඊට පස්සේ අපි තියෙන වෙන්නේ මේ PLC 1 කියන මෙනු එක යටතේ තියෙන මෙනු එක යටතේ පොඩ්ඩක් බැලුවොත් මෙතන තියෙනවා PLC tag කියලා එකක්. අපි ඒක select කරලා new tag table එකක් ගන්නවා. මේ tag කිරීම වාසිය වෙන්නේ ඔයාලා ප්‍රෝග්‍රෑම් එක ඔයාලට නැවත නැවත බලද්දි ලේසි වෙනවා. ඒ වගේම තමයි ප්‍රෝග්‍රෑම් කිරීමේදී පහසු වෙනවා. අපි ඉන්පුට් අවුට්පුට් ටැග් කරලා තිබ්බට පස්සේ මොකද ඒවා අපිට නම් වලින්ම දාලා අපි දන්න නම් වලින් දාලා ඇඩ්‍රස් කරන්න පුළුවන්. ඉතින් අපි ටැග් ටේබල් එකක්
ඕපන් කරලා බලමු. මේ ටැග් ටේබල් එක විවෘත කරලා පස්සේ ඔයාලට පේනවා මෙතන අපිට ඕන නමක් දෙන්න පුළුවන්. අපේ ඉන්පුට් අවුට්පුට් වලට අපි යොදා ගන්න පුළුවන් නමක්. මෙතන මේ ඇඩ්‍රස් කියලා එකක් මෙතන තියෙනවා මේ data type එක. මේ data type එක boolean type එක තමයි වැටලා තියෙන්නේ. boolean කියලා කියන්නේ එක හෝ බිඳුව කියන අගය තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතන data සියලුම data type ටික මෙයාලා අපිට දීලා තිනවා. අපේ data type එක අනුව මෙතෙන්ට මේ input එක හරි output එක හරි මේ data type එක අනුව අපිට මෙතන select කරන්න පුළුවන්. මෙතන දැනට මම boolean set කරනවා. address කියන තැනදී විශේෂත්වයක් තියෙනවා. මෙතන මේ අපි මේ method එක ඒ කියන්නේ I කියලා කියන්නේ input එකක්, Q කියලා කියන්නේ output එකක්, M කියලා කියන්නේ මේ memory bit එකක්. ඒ කියන්නේ මේ program එක ඇතුළෙම තියෙන memory එක තමයි මේ M අකුරෙන් සංකේතවත් වෙන්නේ. ඉතින් අපි දැනට මේ I අකුර තමයි දැන් මම select කරන්නේ. මොකද මම මෙතන input එකක් select කරන නිසා. ඔයාලට පේනවා මෙතන මේ address කියලා කියන්නේ මෙතන මේ input module එකේ byte බිඳුව කියන එක තමයි මෙතන මම 0 කියලා තියෙන්නේ. ඒ වගේම යට තියෙනවා අපේ bit value එක දාන්න. ඒතර bit එකත් මම බිඳුව කියලා තමයි select කරගන්නේ. ඉතින් මම මේ address කරන ක්‍රමවේද තුනක් මම ඔයාලට මේකේ පෙන්නනවා. අපි ඉන්න අතරතුර මෙන්න මේ programming block කියන එක යටතේ තියෙන main කියන එක double click කරමු. අපිට program කරන ප්‍රධාන ladder අදින network එක ඉන්නේ මෙතෙන්දී. අපිට මෙතන උඩ පෙන්නනවා basic functions ටික ladder programming කිරීමේදී. ඒ වගේම මේ පැත්තේ තියෙනවා අපිට general functions ටික, ඒ වගේම advanced functions ටික. ඉතින් අපි මේවා පිළිබඳව වෙනම කතා කරමු. අපිට දැන් මෙතන program එක ladder එකක් ඇද ගන්න ඕන නම් ඔයාලා දන්නවා මේ launcher-ඉන් අපිට පෙන්නන්නේ normal open, normal close. ඒ වගේ අපි මෙතන අපිට normal close එකක් දා ගන්න ඕන නම් මේව මේ it select කරලා අපිට මේවා add කරගෙන යන එක විතරයි තියෙන්නේ. දැන් ඔයා දකිනවා මේ ප්‍රශ්නාර්ථ වගේ තියෙන්නේ අපි ඇඩ්‍රස් කරපු නැති හින්දා. මෙතනින් මම අර කලින් ගත්ත ටැග් ටේබල් එක මම දැන් මෙතෙන්ට ඇඩ් කරගන්නවා. මම මේ close කියන එක close කියන ටැග් එක මම මෙතෙන්ට දානවා. එතකොට ඇඩ්‍රස් එනවා මේ බටන් එකට. මේ දෙවනි මෙතඩ් එක මේක අපිට ටයිප් කරන්න පුළුවන් I. ඒ කියන්නේ මේකත් මම මේක ඉන්පුට් එකක් විදිහට දෙන්නේ I පළවෙනි බයිට් එකේ දෙවනි බිට් එකත් වශයෙන් තමයි දෙන්නේ. මම මෙතන අවුට්පුට් එක මම ඊළඟ ක්‍රමවේදය පෙන්වන්නම් ඇඩ්‍රස් කරන. මෙතන මේක තිරේ දෙකට බෙදා ගන්න පුළුවන්. අපිට මේ ටැග් ටේබල් එක තමයි මෙතෙන්ට සිලෙක්ට් වෙලා තියෙන දැනට. අපිට මෙතන මේ drivers configurate වලට ගියාට පස්සේ ඒක ඩබල් ක්ලික් කරාම අපිට මෙතන අර අපි rack එක අපිට පෙන්නනවා. අපේ zoom කරලා පෙන්නන්නම්. ඔයාලට දැන් පේනවා මේ output card එකේ මේ address ටික මෙතෙන්ට set වෙලා තිනවා. close එක ඒ වගේම tag කියලා මේ input දෙක මෙතන දෙකට set වෙලා තිනවා. අපි output එක මේ විදිහට address කරන්න පුළුවන්. මේ output module එකකින් මෙහෙම අරගෙන ඇවිල්ලා මේක උඩට ඇදලා ගෙනත් දැම්මට පස්සේ එතන බටන් එකට එතන output එකට මේක address වෙනවා. ඉතින් අපේ program එක හරි මේක basic. අපි බලමු මේක simulate කරන විදිය කොහොමද කියලා. මෙතන මුලින්ම simulate කරන්න කලින් අපි main කියන එක select කරගන්න ඕන. ඊට පස්සේ මේ compile කියන එක දෙන්න ඕන. මේ compile කියන එකේදී 100%ක් හරියන්න ඕන. එහෙම නොවුනොත් program එකේ යම්කිසි අඩුපාඩුවක් error එකක් තියෙනවා. එහෙම වෙද්දි compile වෙන්නේ නැහැ. හරි ඊට පස්සේ starting simulating කියන බටන් එක අපි ඔබනවා. මෙතන message එක yes දෙන්න ඕන. මෙතෙන්දී අපිට පොඩි වෙලාවක් ඉන්න වෙනවා. අපිට මේ ආකාරයට ප්‍රෝග්‍රෑම් එක ලෝඩ් කරන්න පුළුවන්. ලෝඩ් කරාට පස්සේ මෙතන තියෙනවා මේ monitoring on off කියලා බටන් එකක්. මේ monitoring on off එක ගැන කතා කරොත් මේ ladder එක අපිට පෙන්නනවා මේ simulate වෙන විදිය. ඒ කියන්නේ මේකේ path එක complete වෙනවා. ඒ කියන්නේ on වෙනවා off වෙනවා එක අපිට බලා ගන්න පුළුවන් මේ monitoring on off කියන එකෙන්. ඉතින් මේකත් මම monitoring on off කියන එක on කරගන්නවා. එන window එකෙන් මම මේ program එක run කරනවා. programming run
එක දුන්නට පස්සේ මෙතන අපිට පෙන්නනවා මේ ඔබට පේනවා මේ කොළපාටර මෙහෙම පේන්නේ මොනිටරින් ඔන් කරගත්ත නිසා මේක ඔන් ඕෆ් කරලා තිබුණොත් පිට එහෙම පෙන්න්නන්නේ නෑ මෙතන නෝමල් කලෝස් එකෙන් අපිට ස්විච්චලා තියෙන විදිය අපිට දැන් පෙන්නවා ඒ වගේම නෝමල් ඕපන් එකකින් එහාට සප්ලයි යන්නේ කියලා අපිට පෙන්නනවා ඉතින් මෙතන මේ තියෙන්නේ බයිට් එකක් මේ බයිට් එකේ අපි පළවෙනි එක තමයි සිලෙක්ට් කරගත්තේ නෝමල් ක්ලෝස් එක විදිහට ඔයාලට දැන් පේනවා මම එකට හයි දුන්නාම ක්ලෝස් ඕපන් වෙනවා සප්ලයි නැති වෙලා යනවා මම මෙතන දෙවෙනි බිට් එකට තමයි දුන්නේ නෝමල් ඕපන් එක මම නෝමල් ඕපන් එක හයි කරනවා එතකොට ඔයාලට පේනවා අවුට්පුට් එක ඔන් වෙනවා ඉතින් අපිට මේ විදිහට සිමුලේට් කරලා අපේ ප්‍රෝග්‍රෑම් එක බලන්න පුළුවන් එතන මේ අවුට්පුට් එකෙත් හරිය වැටෙනවා මේ හා සමානව අපි සිමුලේෂන් එක නවත්තලා දැන් මම අදගන්න යන්නේ සෙල්ෆ් හෝල්ඩින් එකක් මම මෙතෙන්දී අවුට්පුට් එක ඩිලීට් කරනවා දැනට අපි අවුට්පුට් එක ඩිලීට් කළා මම මෙතෙන්දී දානවා මෙමරි බිට් එකක් අර මං කිව්ව ප්‍රෝග්‍රෑම් එකේ අපිට ප්‍රෝග්‍රෑම් කිරීමේදී පහසු වෙනවා අපිට ප්‍රෝග්‍රෑම් එක ඇතුළෙම තියෙන බිට් එකක් අරගෙන ඒක වේරියබල් කරලා දැම්මම ඉතින් මම මේ විදිහට තව normal open එකක් අරගෙන අපේ push tag එකට parallel මම සම්බන්ධ කරගන්නවා ඒකේ variable එක විදිහට මම අර memory bit එකේ address එකම දෙනවා එතකොට memory bit එක high වුණු ගමන් මේකත් high වෙනවා මම දෙවෙනි network එකක් ගන්නවා එහෙම නොවුනත් අරකින්ම ඉත්තක් ගන්න පුළුවන් මම මේ වලට පෙන්නන්න අපිට දෙවෙනි network එකක් ගත්තට පස්සේ මම මෙතන normal open එකක් අරගෙන මේක memory bit එකේම කොටසක් විදිහට දානවා මම මෙතෙන්ට output එක select කරනවා ඉතින් මේ තියෙන self holding එක අපි electrical self holding එක ඉගෙන ගත්ත පහුගිය පාඩමකදී ඒකත් ඔයාලට බලන්න පුළුවන් ඉතින් මම දැන් මෙතෙන්දී compile කරනවා ඒ වගේම start simulation එක ඔබනවා ඊට අමතරව monitoring on කරගන්නවා මේ මෙනු එක ආවට පස්සේ මම ප්‍රෝග්‍රෑම් එක රන් කරනවා මෙතෙන්දී අපිට ඕන එකක් මේ කෑරි නැත්නම් අපිට මේ බයිට් නැත්නම් අපිට මෙතනින් ගිහිල්ලා අපිට ගන්න පුළුවන් ඉන්පුට් අවුට්පුට් ඒ වගේ මෙමරි බයිට් එක දැන් මම ප්‍රෝග්‍රෑම් එක රන් කරා මම මෙතෙන්දී හයි කරනවා දැන් දැක්කද self holding එක push button එක විදිහට මම මේක එකපාරක් ඔබලා ඇතෑරියට පස්සේ හයි වෙලා තිනවා මම normal close කරනවා close කරලා දැම්මට පස්සේ close වෙනවා ඉතින් මේ තියෙන self holding එක එහෙම නැත්නම් direct online circuit එක අපි electrical controlling වලදී අපි මේක ගැන කතා කරා electric contactor එක කරා මේ circuit එක අපි හැදුවා ඉතින් මේ තියෙන්නේ program එකක් මාර්ගයෙන් අපි self holding එක ලියාගෙන තිනවා මේ PLC එක අපි self holding ලියන එක් ක්‍රමවේදයක් පමණයි. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කළේ PLC එකක් නැතුව අපිට software simulation මගින් කොහොමද programming පිළිබඳව ඉගෙන ගන්න කියලා. ඉතින් අපි නැවතත් PLC programming පාඩමකින් අපි හමු වෙමු. ගිහින් එන්නම් ඔබ සියලු දෙනාට ජයෙන් ජය.